සජිත් අපි නාන්නනේ යන්නේ සජිත්. අපි නාන්න යන්නේ. කොහෙද නාන්න යන්නේ? අපි හාස්බොක්කොඩ යන්නේ. යන්නේ හාස්බොක්කොඩ යන්නේ. ළඟපාත තියෙන්නේ. ආ ඉතින් සුපිරිම ස්පොට් එක. ආයි කොහෙවත් නැති තැන එකම කොහෙවත් නැති තැන. අපි යන්න යන්න යන්නේ. අපි යන්න යන්නේ හාස්බොක්කොඩ ඊළඟ වීඩියෝ එක අපි අපි හාස්බොක්කොඩ හම්බ වෙමු. ඉතින් ගයිස් අපේ ඉස්කෝලේ එකේ ඉඳන් සාමාන්‍යයෙන් හාස්බොක්කොඩ කිලෝමීටර් 2 වගේ දුරක් තියෙනවා. ඉතින් ඒ කිලෝමීටර් දෙකම අපිට පයින් තමයි යන්න ඕනේ. ඉතින් මහ දුරකුත් නැති හින්දා කොල්ලෝ ටිකත් එක්ක පයින් පොඩ්ඩක් වොක් එකක් දාන යද්දි සජිතට ඕන වුණා සෙල්ෆියක් ගහන්න. ඉතින් මම සෙල්ෆියක් ගහන වෙලාවේ සෙල්ෆි වීඩියෝ එකක්ම ගත්තා. අපිට මචං ඇල හම්බුණා. ඇල ටොප් බඩුවේ. සෙනඟ වැඩි හින්දා මේ හරිය නාන්නම් කියලා තමයි අපි කල්පනා කරේ ඉතින්. ඇයි? අහින්න. වරේ වරේ වරේ. මෙහෙට වරින්. හාස්බොක්ක ඇලට ඇවිල්ලා ඉන්නේ. අපි නානවා. අපි නානවා. අපි නානවා සමන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ෂෝක් වතුර ටික ගයිස් නාන්න එහෙම ක්වොලිටි වතුර ටිකක් ඈ. කොල්ලෝ ටික ෆුල් ආතල් එකේ ඉන්න මේ දවස් ටිකේ මාර රස්නයක් තිබ්බේ. දැන් ඇඟ මාර විදිහට කූල් වෙලා තියෙනවා. මේ පන්සලක් පහු කරලා. කොහොම හරි කොල්ලෝ ටිකත් එක්ක ෆුල් ආතල් එකක් දැම්මා. ඉතින් මට වතුරේ පාව වෙලා ඇවිල්ලා පුවක් ගෙඩියක් හම්බුණා. ඉතින් මා එකෙන් කෑල්ලක් කන ගමන් ආයෙ ඉතින් නාලා ඉවරයි. දැන් අපි යනවා.